Welcome to Ipal channel. Brand name එකක් නිසා අයින් වුණ item එකක් මීට similar items ගොඩක් කරලා තියෙන transformer වල තියෙන item එකක්. ඉතින් මේක මමත් sell කරලා තියෙනවා. දැනට sell කරගෙන නැත් යන කට්ටිය ඉන්නවා. මම දැනුවත්. හැබැයි issue එකක් වෙලා නැහැ. හැබැයි මේකෙදි ගොඩක් මේක තැන්වල පෙන්නලා තියෙන නිසා තමයි මම හිතන්නේ issue එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් alert එකක් විදිහට මේව කරගන්න ගොඩක් හොඳයි. awareness is the key මේක තමයි build up කරන්නේ. මේ වගේ දේවල් තියෙනවා නම් #awareness is the key කියලා ipal hub group එකේ හොයාගන්න පුළුවන්. ඊට අමතරව e.com කියන email address එකට එවන්න මේ වගේ දේවල් තියෙනවනම් බෙදා ගන්න. එතකොට බොහොම පහසුයි කෙනෙක්ගේ awareness එක build up කරන්න. ඒක තමයි මෙච්චර කල් කරන්නේ. ඉතින් ඒකෙන් ගොඩක් අය risk free sell කරන්න පුරුදු වෙලා තියෙන හැකියාවක් තියෙනවා. Your listing was removed. Vero brand name misuse policy. We have removed your listing because you didn't follow Vero brand name misuse policy. You may not use brand names in your listing if the product is manufactured or compatible with the brand. ඒ brand එකට තියෙනවා කරන්න බෑ. ඉතින් මේක ඉන්ෆෝම් කරලා තියෙන්නේ කවුරුද දෙන hashbro එකකින්. hashbro ගොඩක් කටි දන්නවා transformers තමයි ඒගොල්ලන්ගේ main category එකක් තියෙන. ඊට අමතරව ගොඩක් තියෙනවා. ඉතින් ඒක යටතේ තමයි අයින් වෙලා තියෙන්නේ brand protection @mm-hashbro.com කියන එකට email එකකුත් දාන්න කියලා තමයි මම කියන්නේ. apologize කරලා ඒක තමයි විය යුත්තේ. මේකේ ලියලා තියෙනවා Optimus Prime Transformers action figure 7-inch alloy level V movie gift toy class Optimus Prime action figure 7 inches transformer දෙවිදියක් ලියලා තියෙනවා එකම දේ. හැබැයි මේකෙදි මම දක්වපු වැරද්ද තමයි image එකේ හැමතැනම මේක mention කරලා තියෙනවා. eBay එකේ image policy එක අරතර ගත්තම ඕනෝටර පෙන්වන්න නරකයි. ඊට අමතරව මේක hashbro ළඟම තියෙන image එකක් තමයි අරගෙනත් තියෙන්නේ. ඉතින් ඒක තමයි ගොඩාක්ම ගැටලු සහගත තැන. ඉතින් ඒ වගේ දෙයක් කරන්න එපා. අර මම කියලා තියෙන customer ගේ reviews වල තියෙන photos ඒවත් අරගෙන කරනවා නම් ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද ඒක original image එකක්. ඒ කියන්නේ කෙනෙක් ගත්ත එකක් originally hashbro එකේ තියෙන image එකක් නෙමෙයි. list එකට දාගන්න try කරන්න යන්න එපා. Don't try this add to list. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ipal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට යන අපේ channel. And all the very best. Bring more to Sri Lanka. Happy selling.